හයි යාළුවනේ අද මම ඔයාලට පෙන්වන්න යන්නේ අපේ OSITEC family එකෙන් කොහොමද HP computer එකක hard disk එකයි RAM එකයි ගලවන්න කියලා. අතරම මං ගාව තියෙනවා HP මේ model එක නම් 31යි 68යි NGW කියන model එක. මේකේ මගේ අතර මේ hinges කැඩිලා තියෙන්නේ. මේ hinge එක මාරු කරනවට වඩා මේ laptop එක අයින් කරන්න හදන්නේ. ඒ නිසා මම ඔයාලට පෙන්නන්න මේ laptop එක use කරලා කොහොමද අපි hard disk එකයි RAM එකයි අයින් කරගන්න කියලා. ඔයාලට ඔයාලගේ HP laptop එකක් තියෙනවා නම් ඒකේ hard disk එක ඒ විදිහටම replace කරගන්න hard disk එක හෝ RAM එක ඒ විදිහටම replace කරගන්නත් පුළුවන් මේ විදිහට. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරගන්න කියලා. මම මුලින්ම මේ බැටරි එකේ එක පැත්තක තියෙනවා lock එක. ඒක මේ පැත්තට දැම්මහම lock, මේ පැත්තට දැම්මහම unlock. ඒක unlock කරලා මේ පැත්තත් මෙහෙට ඔබන ගමන්ම බැටරි එක මම ගලව ගන්නවා. ඊට පස්සේ මේකේ තියෙනවා එකයි දෙකයි දෙකක් තියෙනවා. ඊට පස්සේ ඒකේ මේ තව එන හතරක් තියෙනවා. ඒකේ මේ රබර් එක ඉස්සුවාම ඔයාලට පේනවා තව එන තියෙනවා. ඒ රබර් එක උස්සලා ඒකේ තියෙන එන හතරක් ඒ රබර් එක උස්සලා ඒකේ තියෙන එන හතරත් ගලව ගන්න. ඒ විදියට ගලව එන ටික ඔක්කොම අයින් කරලා මේ වගේ ටූල් එකකින් හරි ක්‍රෙඩිට් කාඩ් එකකින් හරි මොකක් හරි කාඩ් එකකින් හරි මේ බ්ලැක් මේ කළු පාට එකයි සිල්වර් ප්ලේට් එකයි ඒ දෙක පන්න ගන්න තියෙන්නේ. මම දැන් මේ බාගෙට පැන්නුවා. අපි ඩිපාර්ට් කරාම මෙහෙම තමයි අපිට තියෙන්නේ. ඒකේ ඔයාලට පේනවා ඇති මෙතන මේ ෆෑන් එකට චුට්ටක් පල්ලෙහි තියෙනවා RAM එක. RAM එක ගලව ගන්න පුළුවන්. මේ දෙපැත්තේ ටික් දෙකක් තියෙනවා. මේ ටික් දෙක ඈඩ් කරාම මේක ඉදිට ඉස්සෙනවා. ඊට පස්සේ නිකම්ම ගලව ගන්න පුළුවන්. මේ තියෙන RAM එක. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා hard එක. hard එක තියෙනවා. එතන ඇණයක් තියෙනවා. ඒ නට් එක පොඩ්ඩක් බොරුල් කරලා ඒ නට් එක පොඩ්ඩක් බොරුල් කරලා කෙරුවම මේක උඩට ඉස්සෙනවා. ඊට පස්සේ ඒක නිකම්ම ගලව ගන්න පුළුවන්. මේ තියෙන SSD කාඩ් එක. මේක 256GB එකක්. ඉතින් මේකේ hard එක වලට බොඳ ඇති 256GB එකකුයි මේක 4GB RAM එකකුයි තියෙන්නේ. දැන් එහෙනම් තමයි HP මේ මොඩල් එකේ laptop එකක මේ hard එකයි RAM එකයි ගලව ගන්න. එහෙනම් ආයෙත් දවසක මොකක් හරි ටෙක්නිකල් වීඩියෝ එකක් එක්ක නැවතත් හම්බෙමු. බයි.